රුධිරයේ අඩංගු පහත සඳහන් දේහාණු වර්ග අතරින් න්‍යෂ්ටියක් අඩංගු නොවන දේහාණු වර්ගය කුමක්ද? මොනොසයිට, වසාසෛල, පට්ටිකා, ඉයුසිනෝෆිල. අපි රුධිරයේ සංඝටක ටික පොඩ්ඩක් සාකච්ඡා කරලා උත්තරයට එමු. රුධිරය ගත්තම ප්‍රධාන කොටස් දෙකකට බෙදන්න පුළුවන්. රුධිර ප්ලාස්මය සහ දේහාණු විදිහට. මෙතනදී රුධිර ප්ලාස්මය ගත්තම වැඩිපුරම තියෙන ජලය, ඊට අමතරව ජලයේ දිය වෙලා තියෙන ද්‍රව්‍ය එකට අඩංගු වෙනවා. එතකොට දේහාණු ගත්තම දේහාණු වර්ග 3යි. රතු රුධිරාණු, සුදු රුධිරාණු සහ රුධිර පට්ටිකා. මෙතනදී න්‍යෂ්ටියක් නැති සෛල කිව්ව ගමන් මට මතක් වෙන දේ තමයි රතු රුධිරාණු නැත්නම් රක්තාණු. හැබැයි මේ දීලා තියෙන උත්තර හතර ගත්තම මේ රක්තාණු කියන උත්තරේ නැහැ. ඒ නිසා මට මෙතනදී ගැටලුව වෙන්නේ සුදු රුධිරාණු සහ රුධිර පට්ටිකා වලින් මොකක්ද උත්තරේ කියලා. සුදු රුධිරාණු ගත්තම හැම සුදු රුධිරාණුවකටම න්‍යෂ්ටියක් තියෙනවා. මම ඔයාලට රූප සටහන් දාන්නම් සුදු රුධිරාණු මොන වගේද අන්වීක්ෂයෙන් නිරීක්ෂණය කරාම පේන්නේ කියලා. ඒතර සුදු රුධිරාණු වල න්‍යෂ්ටියක් තියෙනවා. එතනදී උත්තරේ වෙන්නේ පට්ටිකා. මොකද පට්ටිකා කියන්නේ සෛල කියලාත් කියන්නේ නැහැ. අපි පට්ටිකා කියලා කියන්නේ සෛල කැබලි జాතියක් කියලා තමයි හඳුන්වන්නේ. මේ පට්ටිකා වල එහෙනම් න්‍යෂ්ටියක් තියෙන විදිහක් නැහැ. උත්තරේ වෙන්නේ අංක 3.